Welcome to my channel. මම සති 3කට වගේ කලින් post එකක් දැම්මා France ගැන සහ studies in general මොන හරි දැනගන්න තියෙනවා නම් අහන්න. මම Q&A segment එකක් කරන්නම් කියලා අද කරන්න හදන්නේ ඒක. අපි මුලින්ම යමු අහලා තියෙන ප්‍රශ්න වලට. මුලින්ම දෙන්නෙක් අහලා තියෙනවා KMTC and BTS Army Girl දැන් ලංකාවේ තියෙන තත්ත්වෙත් එක්ක අපිට තව අවුරුදු 5-6කින් කිසිම රටකට යන්න බැරි වෙයිද රටවල් වලින් ලංකාවේ කට්ටිය එතකොට ගන්න එකක් නැද්ද කියලා. මේකට උත්තරේ මම කලිනුත් දුන්නා. රටක තත්ත්වය බලපාන්නේ නැහැ විශේෂයෙන් ස්ටුඩන්ට් වීසා එකකට. ස්ටුඩන්ට් වීසා එකකට එයාලා කොහෙන් එනවද කියලා බලන්නේ නැහැ. ඔයාගේ ප්‍රොෆයිල් එක තමයි බලන්නේ. ඒ කියන්නේ ඔයා මොනවද කරලා තියෙන්නේ, මේ ෆීල්ඩ් එකට තියෙන ඔයාගේ ඉන්ට්‍රෙස්ට් එක. එතකොට ඒව ඔප්පු කරන්න තමයි අපි කියන්නේ හොඳ GPA එකක්, publications අර ඒ වගේ ඒක ඔප්පු කරන්න කියලා. මම ඒ ඔක්කොම in detail කරපු වීඩියෝ එකේ link එක දාන්නම්. මම හිතන්නේ නැහැ අවුරුදු 5කින් නෙමෙයි 10කින් 20කින් වුණත් ඔයාගේ ප්‍රොෆයිල් එක හොඳයි නම් එහෙම කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊළඟ ප්‍රශ්නේ නෙතුනි ෆ්‍රාන්ස් වල ඩිස්ක්‍රිමිනේෂන් නැද්ද? ප්‍රශ්න ගොඩක් අහලා තියෙනවා. පළවෙනි එක ෆ්‍රාන්ස් වල ඩිස්ක්‍රිමිනේෂන් නැද්ද? ඒ වීඩියෝ එක තමයි ගිය සතියේ කරේ. ඒකේ link එක දාන්නම්. ඊට පස්සේ part time job එකක් හොයාගන්න French තියෙන්න ඕනේ B2 C1 level එකක්ද කියලා. එහෙම ඒ කියන්නේ අර අකුරකින් කියන්න පුළුවන් level එකක් නෙමෙයි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් කෙනෙක් එක්ක කතා කරලා අර ඒ කෙනා කියන දේ තේරුම් ගන්න පුළුවන් නම් ඊට පස්සේ අපිට යට තව කියන්නේ ඒ කියන දේ තේරුම් අරගෙන ඒකට ප්‍රතිචාර දක්වන්න පුළුවන් නම් ඒ ඇති කියලා තමයි මට හිතෙන්නේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් conversational French සාමාන්‍ය මට්ටමකට පුළුවන් වුණාම ඇති වෙයි. ඊට පස්සේ ඊළඟ ප්‍රශ්නේ නම් ගියෙම මම අහලා තියෙනවා post study working visa එක ෆ්‍රාන්ස් වල මාස්ටර් එකක් කරොත් 2 years කියලා. එහෙම post study working visa එකක් ලැබුණ ළමයි අක්කා දන්න තරමින් permanent jobs හොයාගෙන තියනවාද කියන එක තමයි ප්‍රශ්නේ. එතකොට මේකට උත්තරේ ෆ්‍රාන්ස් වල ඒ කියන්නේ ඩිග්‍රී එකක් කරාට පස්සේ යුරෝපියන් අයට සහ ස්විට්සර්ලන්ඩ් ඒ කියන්නේ යුරෝපියන් යුනියන් එක සහ ස්විට්සර්ලන්ඩ් ඒ වගේ අයට එහෙම කිසිම වීසා එකක් ඕනේ නැහැ. ඒගොල්ලන්ට ෆ්‍රාන්ස් වල ඕන තරම් කාලෙ ඉන්න පුළුවන්. හැබැයි ග්‍රැජුවේට් වුණාට පස්සේ non යුරෝපියන් අයට ඉන්න නම් ඒගොල්ලන්ට එම්ප්ලොයිමන්ට් කොන්ට්‍රැක්ට් එකක් තියෙන්න ඕනේ. ඊට පස්සේ ඒක සාමාන්‍ය ලීගල් මිනිමම් වේජ් එක වගේ 1.5 ගුණයක් වෙන්න ඕනේ. ඒ කියන්නේ 2017 වෙද්දී යුරෝ 2220ක් තමයි ඒ 1.5 ඒ හැදුවාම එන ගාන. අපි ඒකට කියන්නේ promise of employment කියලා. එතකොට එහෙනම් promise of employment නැති foreign non European graduate කෙනෙක්ට APS කියලා temporary residence permit එකක් ගන්න පුළුවන්. ඒක මාස 12කට valid සහ renew කරන්න බෑ. එතකොට මේ මාස 12 ඇතුළත අර වගේ salary එකක් තියෙන රස්සාවක් හොයා ගන්න ඕනේ. එතකොට මේකට eligible වෙන්න නම් professional bachelor's degree එකක් හරි master's degree එකක් හරි තියෙන්න ඕනේ කෙනෙක්ට මේ APS එක ගන්න. එහෙම නැත්නම් ඩිග්‍රී එක ඉවර වෙනකොටම අර වගේ සැලරි එකක් තියෙන කියන්නේ employment promise of employment ඒ කියන්නේ work contract එකක් තියෙන්න ඕනේ. ඊළඟ ප්‍රශ්නේ ඒ කියන්නේ අර හැම වෙලේම එන ප්‍රශ්නයක්. ඒ කියන්නේ ඩිග්‍රී suggest කරන්න කියලා. ඒ කියන්නේ university suggest කරන්න කියලා. ඒකේ ඒ කියන්නේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මොකද ඒ කියන්නේ දැන් මට රෙකමන්ඩ් කරන්න පුළුවන් මම දන්න ෆීල්ඩ් එකක්නේ. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඒ කියන්නේ කෙනෙක් මගෙන් අහුවොත් මැනේජ්මන්ට් ඩිග්‍රී එකක් මම කොහෙන්ද ගන්නෙ ඒ වගේ කියලා. ඒ කියන්නේ මට ඒක ගැන කිසිම දැනුමක් නැහැ. එතකොට හැම වෙලේම ඒකයි මම කියන්නේ යුනිවර්සිටි රෑන්කින් සිස්ටම්ස් යූස් කරන්න කියලා. මොකද යුනිවර්සිටි එක රෙපියුටඩ් නම් තියෙන ගොඩක් වීසා ප්‍රශ්න විසඳෙනවා. ඒකින්ද හැම වෙලේම ඩිග්‍රී සජෙෂන්ස් අහද්දී ඒ කියන්නේ ඒ ෆීල්ඩ් එක ගැන දැනුමක්
තියෙන කෙනෙක්ගෙන් අහන්න ඕනේ. මොකද ඒ කියන්නේ අපි ඩිග්‍රී එකක් කරන්නේ කියන්නේ එතනින් එහාට අපේ ජීවිතේ හදාගන්නනේ. ඒ කියන්නේ කැරියර් එකක් මොකක් හරි ඩෙවලොප් කරගන්නනේ. එතකොට ඒ ෆීල්ඩ් එකට ඒ ඩිග්‍රී එකේ තියෙන කන්ටෙන්ට් එක මොනතරම් අදාළද, ඊට පස්සේ ඒකේ තියෙන රෙපියුටේෂන් එක, ඒ කියන්නේ අපි දන්නවා සමහරක් ඒ කියන්නේ අපි කිව්වහම මේ යුනිවර්සිටි එකේ මේ ඩිග්‍රී එක කරේ කියලා ඒ කෙනාට සෑහෙන රෙපියුටේෂන් එකක් තියෙනවා. ඒකයි කියන්නේ යුනිවර්සිටි රෑන්කින් සිස්ටම්ස් යූස් කරන්න. ඊට පස්සේ ඒ යුනිවර්සිටි වෙබ්සයිට්ස් වලට එකින් එකට ගිහිල්ලා බලන්න අපි කැමති ඩිග්‍රීස්, ඒ කියන්නේ ඉංග්‍රීසි වලින් කරන්න පුළුවන් නම් කියන්නේ ඉංග්‍රීසි වලින් ඔෆර් කරන ඒවා තියනවාද, ඊට පස්සේ ඒකේ කන්ටෙන්ට් එක මොනවද. ඒ කියන්නේ Tamanට අවබෝධයක් නැත්නම් හැම වෙලේම Tamanට උගන්වපු ප්‍රොෆෙසර් කෙනෙක් ඒ වගේ කාව හරි කන්සල්ට් කරන්න, ඩිග්‍රී එකේ කරිකියුලම් එක පෙන්නලා අහන්න මේ ඩිග්‍රී එක කරොත් කියන්නේ මට අනාගතයක් තියනවාද, මෙතනින් ඉස්සරහට යන්න පුළුවන්ද කියලා. අනිත් දේ තමයි ඩිග්‍රී එකක් ගැන දැනගන්න හොඳම කෙනා ඒ ඩිග්‍රී එක කරපු කෙනෙක්. ඒ කියන්නේ ඒ ඩිග්‍රී එක ඒ යුනිවර්සිටි එකෙන් ගත්තු අයව LinkedIn එකේ පොඩ්ඩක් සර්ච් කරොත් හොයන්න පුළුවන්. මමත් එන්න කලින් මේ ඩිග්‍රී කරපු කෙනෙක්ව කන්සල්ට් කරා එහෙම. එහෙම කියන්නේ LinkedIn කියන්නේ හරිම ප්‍රොෆෙෂනල් ප්ලැට්ෆෝම් එකක්. නිකන් ඒ කියන්නේ Facebook, Instagram මේ වගේ නෙමෙයි, බොහොම ප්‍රොෆෙෂනල් ප්ලැට්ෆෝම් එකක්. එතකොට මේ ප්ලැට්ෆෝම් එක ඒ වගේ දේවල් වලට තමයි යූස් කරන්නේ. ඒක නිසා කිසි කෙනෙක් පැකිලෙන්නේ නැහැ උදව් කරන්න. ඊට පස්සේ තියෙනවා බැචලර් එකකට එන්න පුළුවන්ද? පුළුවන් නම් යන ඇවරේජ් කොස්ට් එක. ඊට පස්සේ මාස්ටර් එකකට යන ඇවරේජ් කොස්ට් එක. බැචලර්ස් වලට එන්න පුළුවන්. හැබැයි ඉංග්‍රීසි වලින් ඔෆර් කරන බැචලර්ස් හරිම අඩුයි. ඒ අරන් එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ, එන්න පුළුවන්. ඩිග්‍රීස් වල කොස්ට් එක යුනිවර්සිටි එකෙන් යුනිවර්සිටි එකට, ඩිග්‍රී එකෙන් ඩිග්‍රී එකට ඩිපෙන්ඩ් වෙනවා. එතකොට ඒක බලන්න වෙන්නේ ඒ කියන්නේ යුනිවර්සිටි වෙබ්සයිට්ස් වලට ගිහිල්ලා ඒ දාලා තියෙන ඩීටේල්ස් එක තමයි. ඊට පස්සේ fully funded scholarship එකක් හොයාගන්න apply කරන විදිහ පොඩ්ඩක් කියන්න පුළුවන්ද? මේක හොඳ ප්‍රශ්නයක්. අනිත් කාරණේ තමයි හැම වෙලේම French government websites use කරන්න. ඒ වගේම Campus France website එක. Campus France කියන්නේ මොකක්ද කියලා කිව්වොත් ඒගොල්ලන් තමයි French higher education සම්බන්ධව ඉන්න රජයේ ආයතනය. ඒ කියන්නේ ඒගොල්ලන් වීසා එකේදීත් ඉන්ටර්විව් එකක් තියලා ඒ කියන්නේ ඒගොල්ලන් තමයි අපිට ලියුමක් දෙනවා මෙයා ඇත්තටම genuine student කෙනෙක් කියලා. ඒ කියන්නේ ඒක නැතුව වීසා එකටවත් apply කරන්න බෑ. එතකොට ඒ වගේ අර පිළිගත්තු websites use කරන්න. දැන් ඔයගලන්ට ස්ක්‍රීන් එකේ පේනවා ඇති මේක තමයි ප්‍රසිද්ධම ඇඩ්වර්ටයිස්ඩ් ස්කෝලර්ෂිප් එක, IFL ස්කෝලර්ෂිප් එක. මේක ගවර්න්මන්ට් එකෙන් දෙන එකක්. එතකොට මේකට අපිට apply කරන්න බෑ. ඔයගලන්ට කළු පාට බෝල්ඩ් අකුරු වලින් පේනවාද? Applications sent directly by students or foreign institutions will be declared ineligible. එතකොට මේකේ first step එක විදිහට කියන්නේ ඒ කියන්නේ ලංකාවේ campus France එක අපිට නම් campus France එක contact කරගන්න කියලා. මේක තියෙන්නේ තුම්මුල්ලේ. මෙහි තියෙන අර ගොඩක් scholarships අර ඒ වගේ අපිට directly apply කරන්න බෑ. ගොඩක් scholarships advertise කරන්නෙත් නැහැ. අපි university apply කරාට පස්සේ අපේ profile එක බලලා අපි ස්කෝලර්ෂිප් එකක් දෙන්න සුදුසුයි කියලා ඒගොල්ලන් හිතනවා නම් ඒගොල්ලන් අනිත් පැත්තට අපිට කතා කරනවා මිසක් එහෙම ඇඩ්වර්ටයිස් ස්කෝලර්ෂිප්ස් හරිම අඩුවෙන් තියෙන්නේ. මේක තමයි ප්‍රසිද්ධ මේක. මම ඒ කියන්නේ අහලා තියෙන එක මේක තමයි. මේක දෙන්නේ masters and doctoral students ලට. තව දන්න ස්කෝලර්ෂිප්ස් කවුරු හරි දන්න කෙනෙක් ඉන්නවා නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ඊළඟට තියෙනවා explain how to write a motivational letter for university admission. මේකත් හොඳ ප්‍රශ්නයක්. ඉංග්‍රීසියෙන් අහලා තියෙන හින්දා ඉංග්‍රීසියෙන් කියන්නම්. The thing is motivational letter and the SOP or the statement of purpose, they are two different things. So an SOP is kind of always longer than a motivational letter. So what we do in a motivational letter is that we are telling them, like we have to convince them why should they take us in. So what we do is like a letter of motivation always starts, it's a letter, so it starts with like, dear admissions committee, I am like your name, and then I graduated from this university this year with a class if you have one, and then
you just briefly describe like who you are, and then you should explain in detail like why you are interested in the subject, what is your motivation behind choosing this specific degree. I wouldn't say degree, I would say like this field, and then you describe why this country, like specifically why did you pick this country when there are so many other countries, and then you move on to say while there are so many universities in this country, so many degrees, why did you select the specific program of this specific university. So you have to do a small research, and then you have to like give them a reason, like okay, this is why I picked this university, like this university has this and this and this facilities which other universities don't have, that's why I am applying to this program. Like that, you have to convince them that you are genuinely interested in their program and in their university. So that's basically the outline of a motivational letter. If I am like adding something, like if you are writing the specific motivation letter for France, they kind of don't like repetition, so make sure not to use like the same words and repetitively like say the same thing again and again, so make sure that you avoid that one. And then two people asked me, could you please tell what is a budget for a week trip to Paris? Okay, so the first thing would be the air ticket, which is kind of expensive at the moment because of the dollar crisis. I heard that we can no longer get Emirates, so it will be either Qatar Airlines or Sri Lankan Airlines. From the two, I think Sri Lankan Airlines is kind of convenient because it has a direct flight from Colombo to Paris. So that will be around 1,600 something euros these days, because I heard that even though it's a direct flight, they have to go to India first to get some fuel, so it's kind of expensive at the moment. So that's going to cost you, let's say, approximately 1,500. And then the next thing is accommodation. So Airbnbs would be like the most cheap ones, and I did like a small search, if you can see on the screen. So this is Paris, and this is the price for one night for a single for two people. So you can see that it's kind of like the cheapest one is 108. So if we say that it's 100, so that's for 7 days, it's for 7 days it's 700. And then if you're eating from outside, a meal would cost approximately like 20 euros. So that's 21 meals, that means 420 euros. And then when we are talking about the transportation, you can buy like a Navigo pass, which costs 7 euros and 50 cents, and you can use it within city limits for all the metros, buses and trains. That is like the most cheapest thing. So that is 750 per day. So multiply it by 7, like if we say it's 8, then it's 56 euros. So let's say it's 55. And then the next thing would be like the tickets for the famous tourist attractions. For Louvre it's like 17 euros, and then for the Eiffel it's around 20 euros. So if you add that, like every place like approximately costs around 20. So if you go and see like 10 places, that's gonna cost you around 200 euros. So I would say like for a Sri Lankan it will be around 3,000 euros at the moment because of the air ticket. The air ticket, I think it used to be around like 400 or 500 euros, but it's very expensive now. Yeah, I think yeah, that's all you guys asked from me, and that's it for today, guys, and I see you soon from another video. Thank you so much for watching.